ආයිබෝවන් හොඳයි. අපි අද කතා කරමු. අපි මීට කලින් ලිපි ගොනුවක් සකස් කරන ආකාරය, ලිපි ගොනුවක් ලිපි ගොනුවක ඉදිරිපස සකස් කරගන්නේ කොහොමද? ඒ ලිපි ගොනුවට ලිපි සහ සටහන් පත්‍ර අමුණන ආකාරය මොකක්ද? ඒවා අංක කරන්නේ කොහොමද? කියන දේවල් ගැන අපි දැනටමත් කතා කළා. දැන් එහෙම හදාගන්න ලිපි ගොනුවක කටයුතු කරන්නේ කොහොමද කියන එක ගැන තමයි මම අද කතා කරන්න සූදානම් වෙන්නේ. ලිපි ගොනුවකින් කටයුතු කරනවා කියලා කිව්වහම අපිට වැදගත්ම දේ තමයි ඒ ලිපි ගොනුවේ සටහනක් ලියලා ගොනුව මාණ්ඩලික නිලධාරීන් වෙත ඉදිරිපත් කිරීම කියන දේ. ඒ වගේම ඊට අමතරව තව තියෙනවා ලිපි ගොනුවල හරස් සටහන් යෙදීම, ප්‍රමුඛතා සටහන් යෙදීම, අවශ්‍ය අවස්ථාවවලදී ලිපි ගොනු ඈඳීම, ලිපි ගොනුවක් මාණ්ඩලික නිලධාරීන් වෙත යවනකොට ලිපි ගොනු බැහැර කිරීමේ සටහන් යෙදීම, ඔයගේ තව බොහෝ දේවල් තියෙනවා. අපි එතනින් මූලිකවම අද සටහනක් ලිවීම සම්බන්ධයෙන් කතා කරමු. සටහනක් කියලා කියන්නේ ලිපියක් මාණ්ඩලික නිලධාරියා වෙත ඉදිරිපත් කිරීමේදී ඒ පිළිබඳ තීරණයක් ගැනීම පහසු වීම සඳහා අදාළ ලිපිය සම්බන්ධයෙන් කරනු ලබන ලිඛිත ප්‍රකාශය. ඒකට තමයි සටහනක් කියලා කියන්නේ. එහෙමනම් අපි මොනවද සටහනක් ලියද්දි සැලකිලිමත් වෙන්න ඕන කරුණු? සටහනක් ලියද්දි ඉස්සෙල්ලාම අපි අංකයක් දාලා පටන් ගන්න ඕනේ. ඒ කියන්නේ ගොනුවක සටහන් පත්‍රයේ ලියන සෑම සටහනකටම අංකයක් තියෙන්න ඕනේ. එහෙමනම් සටහන් පත්‍රයේ ලියන පළවෙනි සටහන අංක 1, ඊට යටින් ලියවෙන සෑම සටහනක්ම 2, 3, 4 ආදී වශයෙන් පිළිවෙලට අංක විය යුතුයි. ඒ වගේම සටහන ආමන්ත්‍රණය කරන්න ඕනේ නිවැරදිව. නිවැරදිව ආමන්ත්‍රණය කරනවා කියලා කියන්නේ මොකද්ද? ඔබ ලියන සටහන එම අවස්ථාවේදී ඔබේ ආයතනයේ කා වෙතද යවන්නේ කියන එක අනුව අපි හිතමු අමාත්‍යාංශයක ලේකම් වෙත යවන්නේ කියලා. එහෙමනම් අමාත්‍යාංශයක ලේකම්ට ෆයිල් එක යන්නේ අතිරේක ලේකම් හරහා. අතිරේක ලේකම්ට ජ්‍යෙෂ්ඨ සහකාර ලේකම් හරහා. ජ්‍යෙෂ්ඨ සහකාර ලේකම්ට සහකාර ලේකම් හරහා. සහකාර ලේකම්ට පරිපාලන නිලධාරී හරහා. අන්න එහෙම ෆයිල් එක යන නිවැරදි මාර්ගයක් තියෙනවානේ. අන්නේ මාර්ගය අනුව තමයි ආමන්ත්‍රණය වමේ සිට දකුණට ඉහළ නිලධාරියාගේ සිට පහළ නිලධාරියා දක්වා පිළිවෙලට ආමන්ත්‍රණය නිවැරදිව යොදන්න ඕනේ. ඒ අනුව තමයි ෆයිල් එක ගමන් කරන්නේ. ෆයිල් එක යවන්නේ. ඊට පස්සේ ආමන්ත්‍රණයක් දාලා යටින් ඉරක් ගහලා ඊට පස්සේ අපි දැන් දකුණු පැත්තේ ගොනු කරපු ලියුම ගැන තමයි මේ වම් පැත්තේ තියෙන සටහන් පත්‍රයේ සටහන් ලියන්නේ. එහෙමනම් අපි ඒ කීවෙනි ලියුම සම්බන්ධයෙන්ද මේ සටහන ලියන්නේ කියන එක පිළිබඳව මුලින්ම සඳහන් කරන්න ඕනේ. අපි හිතමු 25 වෙනි ලියුම සම්බන්ධයෙන් කියලා. එහෙමනම් කරුණාකර 25 ලිපිය බලන්න. අන්න එහෙම ලියලා සටහන ලිවීම ආරම්භ කරන්න ඕනේ. ඊට පස්සේ මේ ලියන සටහනට මේ ඉදිරිපත් කරන කාරණයට අදාළව පෙර ලිපි ගනුදෙනු වෙනත් ගොනුවකින් සිදුවෙච්ච ලිපි ගනුදෙනුවක් තියෙනවා නම් එහෙම ඒවා ගැනත් සඳහන් කරන්න ඕනේ. ඊට පස්සේ ඒ කාරණයට අදාළව තීරණයක් ගැනීමට අදාළ වෙන සියලු කරුණු කෙරෙහි මාණ්ඩලික නිලධාරියාගේ අවධානය යොමු වෙන විදිහට සටහන ලියන්න ඕනේ. ඒ වගේම ලියන හැම කරුණක්ම නිවැරදි බවට සෑහීමකටපත් වෙලා තමයි මේ ගොනුවේ ලියන්න ඕනේ. මොකද ගොනුවක ලිව්වට පස්සේ ඒක ලිඛිත සාක්ෂියක් බවට පත් වෙනවා. අපිට ආපහු ඒවා වෙනස් කරන්න බෑ, කපන්න කොටන්න බෑ. ඒ නිසා ලියනකොට නිවැරදි බව තහවුරු කරගෙන ලියන්න ඕනේ. ඒ වගේම ඒ ලියන කරුණු හැම දෙයක්ම පැහැදිලිව හා සංක්ෂිප්තව ඉදිරිපත් කරන්න ඕනේ. ඒ වගේම දැන් අර ඉදිරිපත් කරන ලියුම මගින් වැරදි සාධක මත කරලා තියෙන ප්‍රකාශ, සාවද්‍ය ප්‍රකාශ, පරස්පර විරෝධී ප්‍රකාශ, අන්න ඒ වගේ දේවල් තියෙනවා කියලා ඔබට නිරීක්ෂණය වුණොත් ඒ දේවල් සටහනේ ලියන්න ඕනේ. ඒ වගේම අවශ්‍ය තැන්වලදී සිරිත් ලෙස පවත්වාගෙන යනු ලබන ව්‍යවස්ථාපිත කාර්යපටිපාටි කෙරෙහි අවධානය යොමු කරලා මේ සටහන ලියවෙන්න ඕනේ. ඒ ඉදිරිපත් කරන කාරණයට අදාළ නීති රීති, රෙගුලාසි, පූර්වාදර්ශ, ප්‍රතිපත්ති තීරණ එවැනි දේවල් තියෙනවා නම් මෙන්න මේ සටහනේ ඒවා පෙන්වලා දෙන්න ඕනේ. මොකද තීරණයක් ගැනීමට ඒ නීති රෙගුලාසි වැදගත් වෙනවා.
ඒ වගේම හොඳට මතක තියාගන්න ආඥා පනතක් ව්‍යවස්ථාවක් චක්‍රලේඛයක් මුදල් රෙගුලාසි ඒ වගේ දේවල් ගැන සඳහන් කරනකොට මාණ්ඩලික නිලධාරියා ගාව ඒවයේ පිටපත් නැත්තම් පමණක් ගොනුවට ඒවයේ පිටපතක් යොදලා අදාළ තැන හයිලයිට් කරලා කොඩියක් ගහලා ඒක මේ ගොනුව සමග ඉදිරිපත් කරන්න. සැලකිල්ලට භාජනය කළ යුතු ප්‍රශ්න ඒවා සඳහන් කරන්න ඕනේ. තීරණය ගන්න ඕනේ මෙතනින් මොකක් සම්බන්ධයෙන්ද කියන කාරණය පැහැදිලිව සටහනේ ලියන්න ඕනේ. ඒ වගේම සුදුසු අවස්ථාවලදී ගත යුතු විකල්ප ක්‍රියාමාර්ග තියෙනවා නම් ඒව ගැනත් ඔබ සටහනේ ලියන්න ඕනේ. ඔබේ යෝජනාව සටහනේ සඳහන් කරන්න ඕනේ. නිරීක්ෂණ, නිර්දේශ, යෝජනා අන්න ඒ වගේ දේවල් ලියන සටහනක් තමයි තීරණයක් ගැනීමට පහසු වෙන සටහනක් කියලා කියන්නේ. ඒ වගේම තවත් වැදගත් කාරණයක් තියෙනවා හොඳට මතක තියාගන්න වෙනත් කවුරු හරි පවසන ලද්දක් ඕගොල්ලෝ මේ සටහනේ සඳහන් කරනවා නම් ඒක ඒ පවසපු ආකාරයටම ඉන්වර්ටඩ් කමා ඇතුලේ සම්පූර්ණ පාඩය සඳහන් කරන්න ඕනේ. ඒ වගේම තමයි ආඥාපනතක ව්‍යවස්ථාවක චක්‍රලේඛයක එවැනි නීති රෙගුලාසි වල විධිවිධාන සටහනේ ලියනවා නම් අන්න එතෙන්දිත් ඒක ඔබ කියවලා ඒක අදහස ඔබේ හිතට අරගෙන ඔබේ වචනෙන් සටහනේ ලියන්න එපා. ඒක ඒ පනතේ ව්‍යවස්ථාවේ චක්‍රලේඛයේ තිබුණු ආකාරයටම ඉන්වර්ටඩ් කමා ඇතුලේ ඒ ලෙසම උපුටා දක්වලා ලියන්න. එහෙම නැත්නම් වෙනත් වචන වලින් ලියන්න ගියොත් එතෙන්දී අදහස වැරදි විදිහට ප්‍රකාශ වෙන්න ඉඩ තියෙනවා. එහෙම වුණොත් එතෙන්දී සිද්ධ වෙන්නේ නීතිය වරදවා ප්‍රකාශ වීමක්. ඒ නිසා අන්න ඒ වගේ දේවල් ගැන සටහනක් ලියද්දී ඔබ විශේෂයෙන් සැලකිලිමත් විය යුතු වෙනවා. සටහන් පත්‍රයේ ඇමුණුම් දාරයේ ඇල අතට තැන් වල ඒ විදිහට ලියන්න එපා. පිළිවෙලකට ලස්සනට මේ සටහන් පත්‍රය පවත්වාගෙන යන්න හැම සටහන් පත්‍රයකම නැමුම්දාරයක් තියෙනවානේ. ඒ නැමුම්දාරයෙන්නේ මේ සටහන් පත්‍රයේ ගොනුවට ගොනු කරන්නේ. ඉතින් ඒ නැමුම්දාරේ ලියන්න එපා. අංක කරලා අංකයට දකුණු පැත්තෙන් පටන් අරගෙන පිළිවෙලට ලස්සනට ඒ සටහන් පත්‍රයේ ලියන්න. සටහන ලියලා ඉවර වෙලා අවසානයේ ඔබගේ යෝජනාව විකල්ප යෝජනා තියෙනවා නම් ඒවා සඳහන් කරලා ඊට පස්සේ අවසානයේ කෙටි අත්සන යොදන්න ඕනේ. ඒ වගේම කෙටි අත්සනට ඉදිරියෙන් වරහන් ඇතුලේ ඔබව හඳුනාගත හැකි වන ලෙස ඔබ ආයතනයේ පාවිච්චි කරන නම අපි හිතමු මාධවි නැත්නම් කෞශල්‍යා මොකක් හරි එහෙම ඔබ ආයතනයේ ඔබව හඳුන්වන නම වරහන් ඇතුලේ යොදන්න. එහෙම නැත්නම් ඔබට හිමි විෂය අංකයක් තියෙනවනේ. අන්න ඒ විෂය අංකය ඔබේ කෙටි අත්සන ඉස්සරහෙන් වරහන් ඇතුලේ යොදන්න. ඊට පස්සේ අනිවාර්යයෙන්ම තවත් දෙයක් තියෙනවා. ඒ තමයි දිනය. සටහනට යටින් වර්ෂය සමග දිනය සඳහන් කරන්න ඕනේ. වර්ෂය සමග දිනය. ඊළඟට මතක තියාගන්න සටහනක් ලියද්දී වරදින්න පුළුවන්. මිනිසුන් වශයෙන් අපිට වැරදීම් සිදු වෙනවා. හැබැයි වැරදුනා කියලා අපිට එතකොට වගකිව යුතු නිලධාරියෙක් වශයෙන් අපි කළ යුතු වෙන්නේ ඒ වැරදිච්ච දේ තනි ඉරකින් කපලා එතන ඔබේ අත්සන යොදලා කෙටි අත්සන යොදලා ඊට පස්සේ ඒක නිවැරදි කරලා නැවත ලියන්න. එහෙම මිසක් කිසිම අවස්ථාවක ටිපෙස් කිරීම, මැකීම, කුරුටු ගෑම ආදී දේවල් නොකළ යුතුයි. ඒක මතක තියාගන්න සටහනක පමණක් නෙමෙයි කිසිම කාර්යාලීය ලේඛනයක් ටිපෙස් කිරීම, මැකීම, කුරුටු ගෑම වැනි දේවල් නොකළ යුතුයි. ඔන්න ඔය කරුණු ගැන ඔබ සැලකිලිමත් වෙන්න ගොනුවකින් සටහනක් ලියලා තීරණයක් ගැනීම සඳහා මාණ්ඩලික නිලධාරීන් වෙත ඉදිරිපත් කිරීමේදී. බොහොම ස්තුතියි.